අද grade 1 Tamil exercises lesson 15 වල ඕගලන්ට කියලා දෙන්න යන්නේ පවුලේ සමාජිකයන් family members ශරීරයේ කොටස් parts of a body සත්තුන් animals පක්ෂීන් birds ගැනයි කියලා දෙන්න යන්නේ මේක මීට කලින්ුත් මම කියලා දීලා තියෙනවා පඩම් පාර්තු සොට්කලයි වාසිප්පෝම් දැන් මේක ඕගලන්ට හොඳටම දන්නව ඇති මේකේ තේරුම මොකක්ද කියලා. ඒ කියන්නේ පඩම් කියන්නේ පින්තූර බලා සොට්කලයි. ඒ කියන්නේ මේ වචන ටික අපි කියවමු. වාසිප්පෝම් කියන්නේ කියවමු. පළවෙනියට තියෙන්නේ කවුද දාලා තියෙන්නේ අම්මා කෙනෙක් පුතෙක්ව වඩාගෙන ඉන්නවා. ඉතින් මෙතන කියලා තියෙන්නේ අම්මා කියන්නේ කවුද කියලා ඔයගලන්ට දන්නවා. ඒක වෙනම කියලා දෙන්න ඕනේ නැහැ. දෙවෙනි එක අප්පා මේක කියවල කොහොමද ලියන්නේ කියලා හොඳට බලාගන්න. අප්පා කියන්නේ පියා, තාත්තට කියන්නේ father. හරිද? මෙතන පළවෙනි එකට දීලා තියෙන්නේ අක්කා. අක්කා කියන්නේ කවුද? සහෝදරිය. සහෝදරිය කියන්නේ වැඩිමහල් සහෝදරිය. හරිද? අනිත් එක තමයි අන්නා. අන්නා කියන්නේ වැඩිමහල් සහෝදරයා. ඊළඟ එක එන් අක්කා කියන්නේ අක්කා හැමෝම දන්නවා. මගේ අක්කා my sister. ඒ කියන්නේ ඔයගලන්ට වඩා වැඩිමලෙක් කෙනා. ඉවර් එන් අක්කා මේ මගේ අක්කා. this is my sister. ඊළඟ එක එන් අන්නා මගේ වැඩිමහල් සහෝදරයා. my elder brother. ඉවර් එන් අන්නා මේ මගේ වැඩිමල් සහෝදරයා. this is my elder brother. ඉතින් මේකත් ඒ වගේම තමයි කොහරි ගිහිල්ලා තව කෙනෙකුට ඉන්ට්‍රොඩියුස් කරලා දෙනව නම් ඔන්න ඉවර් එන් අන්නා, ඉවර් එන් අක්කා, ඉවර් එන් තම්බි, ඉවර් එන් තංගයි. ඒ වගේ කියලා දෙන්න ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන්. ඊළඟ එක කියලා තියෙන්නේ වාසිප්පෝම්. වාසිප්පෝම් කියන්නේ මොකද්ද? කියවමු. පින්තූරයක් දීලා තියෙනවා. මේක කියවන්න. ඒ ඉන් එන් තා ඉන් කයි තංගයි එන් තංගයි. එන් තංගයි කියන්නේ කවුද? බාල නංගි. මගේ බාල නංගි. my younger sister. ඊළඟ එක ඉවර් එන් තංගයි මේ මගේ බාල නංගි. this is my younger sister. හරිද? ඊළඟ එක in en තා උම්බි එන් තම්බි කියන්නේ මොකද? මගේ මල්ලි my younger brother. එතන ඊළඟ එක ඉවර් එන් තම්බි මේ මගේ මල්ලි. this is my younger brother. දැන් කොහරි ගමනක් යනකොට කවුරු හරි යාළුවෙක් හම්බුනා නම් තමිල් වලින් කියන්න ඕන වුණොත් ඉවර් ඔයගොල්ලෝ කොහොමද ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නේ? ඉවර් එන් තම්බි කියලා ඔයගොල්ලෝ අර දෙමළ යාළුවාට ඔයගොල්ලෝ කියන්න පුළුවන්. ඉවර් එන් තම්බි, ඉවර් එන් තංගයි, ඉවර් එන් අම්මා, ඉවර් එන් අප්පා කියලා කියන්න පුළුවන්. මෙතන කියන්නේ මොකද්ද? එන් මාමා. මාමා කියන්නේ මගේ මාමා, my uncle. ඉවර් එන් මාමා මේ මගේ මාමා. this is my uncle. එතකොට මාමාගේ නෝනාට මොකද කියන්නේ? මාමි. එන් මාමි මගේ නැන්දා my auntie. එතකොට ඉවර් එන් මාමි මේ මගේ නැන්දා. this is my auntie. එතකොට ඉන්ට්‍රොඩියුස් කරලා එන්නකොට අර පරණ විදියට ඉවර් එන් මාමා, ඉවර් එන් මාමි, ඉවර් එන් අක්කා, ඉවර් එන් අන්නා, ඉවර් එන් තංගයි, ඉවර් එන් තම්බි කියලා ඔයගලන්ට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන්. ඊළඟ එක බලමු පාඩුවෝම්. පාඩුවෝම් කියන්නේ මොකද? ගයමු. let's sing. මෙතන මම සින්දුවක් දාලා තියෙනවා. මේක මම ඔයගලන්ට කියලා දීලා තියෙනවා. let's learn Tamil
let's learn to speak Tamil through Sinhala කියන පාඨමාලාවේ මම මේ සින්දුව කියලා තිනවා. මෙතනත් මම කියලා දෙන්නම් ඔයගලන්ට. එතකොට ආයි මතක් වෙනවා. මොකද්ද සින්දුව? නිලා නිලා ඕඩිවා நில்லாமல் ஓடிவா மலை மேல் ஏறிவா மெல்லிகை பூ கொண்டு வா. ஆய் කියනවනම් නිලා නිලා ඕඩිවා நில்லாமல் ஓடிவா மலை மேல் ஏறிவா மெல்லிகை பூ கொண்டு வா. නිලා කියන්නේ මොකද්ද? නිලා කියන්නේ හඳ. නිලා නිලා ඕඩිවා හඳ හඳ දුවල එන්න. නිල්ලාමල් ඕඩිවා නතර නොවි දුවල එන්න. ඕඩිවා කියන්නේ මොකද්ද? දුවල වා කියන්නේ එන්න. දුවල එන්න. නිල්ලාමල් ඕඩිවා නතර නොවි දුවල එන්න. මැලයි මේල් ඒරිවා කන්ද උඩින් නැගල එන්න. ඒරිවා කියන්නේ ඒරි කියන්නේ නැගල. ඒරිවා කන්ද උඩින් නැගල එන්න. මැල්ලිහை பூ கொண்டு வா. මැල්ලිහை பூ කියන්නේ මොකද්ද? සමන් පිච්ච මලක්. එතකොට කියනවා සමන් පිච්ච මලක් අරන් එන්න කියලා. මේ පොඩි ළමයි හඳ දිහා බලාගෙන සින්දුවක් කියනවා. මේක තමයි ඒගොල්ලෝ කියන සින්දුව. මේක මම සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරා. මෙතන ඉංග්‍රීසි වලින් උත් දාලා තියෙනවා. කවුරු හරි ඉංග්‍රීසි වලින් බලන්න කැමති නම් මේකත් බලා ගන්න පුළුවන්. නිලා නිලා ඕඩිවා moon moon come running. නිල්ලාමල් ඕඩිවා without stopping come running. මැලයි මේල් ඒරිවා come climbing over the mountain. මැල්ලිහை பூ கொண்டு வா bring jasmine flower. එච්චරයි කියන්නේ. මෙතන මොනවද තියෙනද කියලා බලමු. පින්තූරවල සහාය ඇතිව වචන කියවා බලමු. படங்களின் துணையுடன் சொற்களை வாசிப்போம். ඒ කියන්නේ මොකද්ද? let's read the words with the support of the picture. ඒ කියන්නේ මේ picture පේනවා ඔයගලන්ට. එතකොට ඒක ලියන්නේ කොහොමද කියලා දන්නවා. ලියන්නේ ඒක කොහොමද කියවන්නේ කියලා දන්නවා. මෙතන ලියලා තියෙන්නේ මොකද්ද? බෝලය. බෝලය කියන්නේ පන්දු බෝලය. මේක මොකද්ද? සරුංගෝලය. සරුංගෝලය කියන්නේ මොකද්ද? පට්ටම්. මේ මොකද්ද? සර්පේ. පාම්බු. අනිත් එක යතුරක්. සාවි. අනිත් එක නම මොකද්ද? අස්වැක්. කුදිරයි. අනිත් එක මොකද්ද? පොතක්. පුත්තහම්. මේකෙන් ඕගොල්ලෝ හොඳට මේ වචන මේවා සේරම මතක තියාගෙන කොහොමද ලියන්නේ කියලා ඕගොල්ලන් පොතක් අරගෙන ලියන්න. එතකොට තමයි හුරු වෙන්නේ. මේකත් ඒ වගේමයි පින්තූරවල සහාය ඇතුව වචන කියවා බලමු. படங்களின் துணையுடன் சொற்களை வாசிப்போம். let's read the words with the support of the picture. මෙහි තියන්නේ මොකද්ද? ශරීරයේ කොටස්. ශරීරය කියන්නේ උඩල්. එතකොට උඩලින් පාහංගල් parts of a body. මුලින්ම කියලා තියෙන්නේ තලයි කියන්නේ ඔළුව. කන් කියන්නේ ඇහැ. කාදු කියන්නේ කන. වායි කියන්නේ කට. මූක කියන්නේ නහය. පැල් කියන්නේ දත. ඉතින් හොඳට බලාගෙන මේව ඕන වෙනවා. මෙතන මොකක්ද තියෙන්නේ? කයි. පළවෙනි එක කයි. කයි කියන්නේ අත. දෙවෙනි එක කාල්. කාල් කියන්නේ කකුල. ඊළඟ එක මීසයි. මීසයි කියන්නේ රැවුල. ඊළඟ එක නාකු කියන්නේ දිව. ඊළඟ එක නෙට්‍රි කියන්නේ නලල. එතකොට මේවා හොඳට බලාගෙන හොඳට ඔයගොල්ලන්ගේ පොතේ ලියලා ආයයි ලියන්න. එතකොට තමයි උරු වෙන්නේ. ලියනකොට ඔයගොල්ලන් කියවන්න. කාල් මීසයි. නාකු
නෙට්‍රි නෙට්‍රි කියලා කියා ලියන්න. එතකොට තමයි ඔයගලන්ට හොඳටම හුරු වෙන්නේ. දැන් මෙතනත් බලන්නේ අපි සතුන්. සතුන් වලට කියන්නේ මිරුකංගල් animals ගැන බලමු. පළවෙනි එක අලියා. අලියට කියන්නේ යානයි. මෙතන ඉන්නේ ජිරාෆ්. ජිරාෆ්ට මොකද කියන්නේ? ඔට්ටහචිවිංගි. මෙතන ඉන්නේ සිංහයා. සිංගම්. මෙතන ඉන්නේ එළුවා. ආඩු. හරක. මාඩු. මෙතන ඉන්නේ කවුද? හෝස් කියන්නේ කුදිරයි. ඊළඟ එක බලමු. මෙතන මොනවද කියලා තියෙන්නේ? සතුන් මිருகங்கள் animals ලගේ නම් ටික බලමු. මෙතන පළවෙනි එක තමයි අලියා. අලියට කියන්නේ යානයි. දෙවෙනියට තියෙන්නේ ජිරාෆ්. ජිරාෆ් වලට කියන්නේ ඔට්ටහචිවිංගි. ටිකක් අමාරුයි කියවන්න. ඔට්ටහචිවිංගි. තුන්වෙනි එක තමයි සිංහයා. සිංගම්. ඊළඟ එක ආඩු කියන්නේ එළුවා. ඊළඟ එක මාඩු කියන්නේ හරකා. ඊළඟ එක කුදිරයි කියන්නේ අශ්වයා. අපි තවත් බලමු. තවත් සතුන් බැලුවොත් මේක වැරි කුදිරයි කියන්නේ මොකද්ද? zebra. අනිත් එක කුරංගු කියන්නේ කවුද? monkey. නැත්නම් වඳුරා. මාන් කියන්නේ කවුද? deer කියන්නේ මුවා. අනිත් එක නායි කියන්නේ මොකද්ද? බල්ලා. අනිත් එක පූනයි කියන්නේ පූසා. අනිත් එක පුලි කියන්නේ කවුද? පුලි කියන්නේ ටයිගර්. තවත් අපි සතුන් ගැන මිருகங்கள் ගැන අපි තවත් ඉගෙන ගත්තා. එතන පළවෙනි එක දීලා තියෙන්නේ zebra කෙනෙක් දීලා තියෙන්නේ. ඒකේ නම දෙමළෙන් කියනවා නම් කුදිරයි. ඒ අශ්වයා වගේ නිසා කුදිරයි කියන වචනයක් ඇවිත් තියෙනවා. වැරි කියන්නේ ඉරි තියෙන නිසා. වැරි කුදිරයි. අනිත් එක කුරංගු කියන්නේ වඳුරා. ඊළඟ එක මාන් කියන්නේ deer. මුවා. නැත්නම් සිංහලෙන් කියනවා නම් මුවා. ඊළඟ එක බල්ලට මොකද කියන්නේ? නායි. ඊළඟ එක පූනයි කියන්නේ පූසට. ඊළඟ එක පුලි වලට කියන්නේ ටයිගර්. නැත්නම් කොටියට කියන්නේ පුලි. තවත් සතුන් ටිකක් බලවනම් පළවෙනි එක මුයල් කියන්නේ හාවා. එලි කියන්නේ මීයා. ආමයි කියන්නේ ඉබ්බා. පාම්බු කියන්නේ නෑ සර්පෙක්. තවලයි කියන්නේ ගෙම්බා. පන්රි කියන්නේ ඌරා. අපි දැන් මෙතනින් බලමු පක්ෂීන්. ඒ කියන්නේ පරවයිහල්. නැත්නම් ඉංග්‍රීසි වලින් කියනවා නම් birds. පරවයිහල් ගැන බලමු. පළවෙනි එකට ඉන්නේ කාහම් කියන්නේ කාක්කා. ඔයගොල්ලන් හැමෝම දන්නවා. ඊළඟ මයිල් කියන්නේ මොනරා. ඊළඟ එක සර්වල් කියන්නේ කුකුලා. කෝලි කියන්නේ කිකිලි. වාතු කියන්නේ තාරාව. ආන්දයි කියන්නේ බකමූණා.
මෙතනින් පළවෙනි එක කිලි. කිලි. කිලි කියන්නේ මොකද? ගිරවා. ඊට පස්සේ තියෙන්නේ වව්වාල්. වව්වාල් කියන්නේ වවුලා. වවුලා. ඊළඟ එකට තියෙන්නේ පුරා. පුරා කියන්නේ පරයියා. ඊට පස්සේ තියෙන්නේ ඇන්නම්. ඇන්නම්. ඒ කියන්නේ හංසයා. ඊට පස්සේ තියෙන්නේ කොක්කු. කොක්කු. කොක්කු කියන්නේ කොකා. ඊළඟ එක තමයි කුයිල්. කුයිල් කියන්නේ කොහා. කොහා. හරිද? ඔබ මෙම නාලිකාවට දායක වී නොමැති නම් මෙම වීඩියෝ අඛණ්ඩව නැරඹීමට කරුණාකර @ready2know නාලිකාවට දායක වෙන්න. දායක වෙලා බෙල් බටන් එක ඔබන්න. එතකොට මගේ වීඩියෝස් ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. If you have not subscribed yet, please subscribe Ready2know to continuously watch this channel. Also, press the bell button to continuously watch this channel. Thank you. හෙට යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.